ඔන්න කාලේ හරි 2026 අලුත් අවුරුදු නැකත් සීට්ටුව ඇවිල්ලා තියෙන්නේ. පෑනක් කොලයක් ගන්න. නැත්තම් මේ වීඩියෝ එක දැන්ම සේව් කරගන්න. පළවෙනියටම අවුරුද්ද උදාව. අප්‍රේල් 14 වෙනිදා අඟහරුවාදා උදේ හරියටම 9:32ට තමයි අලුත් අවුරුද්ද උදා වෙන්නේ. හැබැයි මතක තියාගන්න පුණ්‍ය කාලය එහෙමත් නැත්තම් නොනගතය 14 වෙනිදා පාන්දර 3:08ට පටන් අරන් හවස 3:56 වෙනකන් තියෙනවා. මේ වෙලාවට වැඩ නතර කරලා ආගමික වැඩවලට මුල් තැන දෙන්න. ඊළඟට කිරිබොත් උයන වෙලාව. අප්‍රේල් 14 උදේ 10:51ට රතු පාට ඇඳලා දකුණු දිශාව බලාගෙන තමයි ලිප ගිනි මෙලවිය යුත්තේ. ඒ රතු පාට ඇඳුම පිටින්ම 14 වෙනිදා දවල් 12:06ට වැඩ අල්ලලා ගනුදෙනු කරලා පවුලේ අයත් එක්ක එකතු වෙලා අවුරුදු කෑම මේසෙට වාඩි වෙන්න. පහුවදා ඒ කියන්නේ අප්‍රේල් 15 වෙනිදා උදේ පාන්දරින්ම නැගිටින්න. හිස තෙල් ගාන නැකත තියෙන්නේ උදේ 6:55ට. කොළ පාට ඇඳලා නැගෙනහිර දිශාව බලාගෙන තමයි මේ චාරිත්‍රය කරන්නේ. අන්තිමට අප්‍රේල් 20 සඳුදා උදේ 6:27ට සුදු පාට ඇඳලා රැකී රක්ෂා සඳහා පිටත්ව යන්න. කාටවත් නැකත් වෙලාවන් මග හැරෙන්න කලින් මේ වීඩියෝ එක ඔයාගේ ෆැමිලි WhatsApp group එකට ෂෙයාර් කරන්න. හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා.